අපි අද දීර්ඝායු වෙතින් හදන්න යන්නේ දීර්ඝායු ෆෘට්ස් වලින් අපි හදන්න යන්නේ මාළුවෙක් කොයි විදිහටද නිවැරදි විදිහට බැදගන්නේ කියලා. ඒකට මාළුවෙක් වළඳන බදිනකොට ඒකට හරියට ලුණු ඇඹුල්ලේ මල්ලන්න ඕනේ. ඉතින් ඒ නිසා ඔයගලන්ට පේනවා කොරපොතු ඉවත් කරලා අපි අද අරන් තිනවා මේ මාළුවගේ මේ විදිහට අපි කට් කරලා තියෙන්නේ. මේ මාළුවගේ පිරිසුදු කරලා මැද අපි ඉවත් කරලා ඔළුව ප්‍රමාණ ඔක්කොම පිරිසුදු කරලා තමයි අපි තියෙන්නේ. ඉතින් අපි බලනවා මේකට හරි විදිහට ලුණු ඇඹුල් අල්ලලා කොහොමද අපි බැදගන්නේ කියලා. මාළු බදින්න අවශ්‍ය කරන ද්‍රව්‍ය මෙතන දෙහි ගෙඩියක් අපි ඒක ඉස්ම අරගන්න ඕනේ දෙහි ගෙඩියක ඉස්ම ඊට පස්සේ සුදු ලුණු ගෙඩියක් ලුණු අවශ්‍ය ප්‍රමාණයට සූදුරු අසෝමෝදකම් ඇට ඔයගලන් දන්නවා බෙහෙත් බඩු කඩ වලින් ගන්න පුළුවන් අසෝමෝදකම් ඇට ගම්බිරිස් කුඩු මේස හැන්දක් මිරිස් කුඩු මේස හැන්දක් කහ ඇඳි කාලක් කරපිංචා ස්වල්පයක් මේක තමයි අපිට අවශ්‍ය කරන්නේ අවශ්‍ය ප්‍රමාණයට තෙල් ඔයගලන් දන්නවා මාළුවෙක් බැද ගන්න අවශ්‍ය ප්‍රමාණයට තෙල් අපි මේ ටික ඔක්කොම බ්ලෙන්ඩ් කර ගන්නවා මේ ටික ඔක්කොම බ්ලෙන්ඩර් එකට දාලා ඉවර වෙලා අපි දෙහි උසත් ඒ බ්ලෙන්ඩර් දාලා බ්ලෙන්ඩ් කරගෙන ඉවර වෙලා අපි ඒක මාළුවෙකට එකතු කරගන්න යනවා අපි අර සියල්ලම මේකට දාලා ඉවර සුදු ලුණු කරපිංචා අපි කියපු ටික ඔක්කොම දාලා වතුර චුට්ටක් දාලා මෙන්න මේ විදිහට ගොඩක් නෙමෙයි මෙන්න මේ ටික එකට වතුර චුට්ටක් දාලා ඉවරලා අපි ඒක බ්ලෙන්ඩ් කරගන්නවා බ්ලෙන්ඩ් කරලා ඉවරලා අපි ඒක මාළුවෙකට උඩට මෙන්න මේ විදිහට දාගන්නවා හොඳට ලුණු ඇඹුල් අල්ලන්න මේ විදිහට දාලා අපි මේක පැයක් විතර සීතකරණය තබනවා. අපි මේ විදිහට පැතලි භාජනයක් අරගෙන ඒකට පොල් තෙල් දාලා අපි ඒක සීතකරණය තියලා ඊට පස්සේ අපි විනාඩි 10ක් විතර එළියෙන් තියලා ඉවරලා නැවතත් දැන් මේක අපි රත් වෙච්ච තෙල් එකට අපි දැන් දාන්න යන්නේ මේ විදිහට හොඳට වතුර මෙනා කරලා ඉවරලා මේ ගඳුරු තෙලේ බදින්නවා දෙපැත්ත අපිට කරලා දාන්න තියෙනවා. දැන් අපි මේක සුට්ටක් අනිත් පැත්ත හරවන්න ඕනේ. ඒක හේතුව මාළුවකට මේ අඳුරෙන් ගන්න. හරවන්නකොට අපි මෙන්න කීරුවේ යන්නේ කෙරේ බදින්න නැහැ. අපි මෙන්න කීරුවේ බදගන්නේ. ඉතින් මේ කුඩට මේ විදිහට අපි වැඩි තෙල් එකට දෙන්න දාන්න එපා. මේ සෝස් එක හදාගන්න තියෙනවා. අපි මේ විදිහට ද්‍රාවණය කරන අපි ඒකට දාන්න. අපි මේක මේ විදිහට දෙපැත්තට හරව බැදගත්තා. අපි මේක හොඳටම බැදගන්නේ නැහැ. ගැඹුරු තෙලේ බැදගන්නේ නැත්තේ. මොකද හේතුව මේ අර මාළු වගේ තියෙන ඒ ගුණාත්මක භාවය යන නිසා අපි ඒක අරගෙන මේ විදිහට තෙල් ටික මේ විදිහට නිඳගන්නවා. ඔයගලන්ට පේනවා දැන් මේක ඔයගලන්ට බලන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි අපි මාළු කෑල්ල බැදගෙන තියෙන්නේ. අපි වැඩි හොඳටම බැදලා නැහැ. මොකද කර වෙන්න බැදලා නැහැ මාළු එකේ. මේ විදිහට අපි බැදලා ඊපස්සේ දැන් මේකට ඔයගලන්ට පුළුවන් දෙහි දාලා ලුණු චුට්ටක් දාලා ඔයගලන්ට මේක අනුභව කරන්න පුළුවන්. මෙන්න තියෙනවා ඔයගලන්ගේ දීර්ඝායු ෆෘට්.